රාජශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්. සම්බුද්ධ රාජශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්. මේ මහා භද්‍ර කල්පයෙහි බුදු වූ ගරුතර කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම මුනිවර. මේ මහා භද්‍ර කල්පයෙහි බුදු වූ ගරුතර කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම මුනිවර. මේ පූජනීය ශාරීරික ධාතු නිදන් කර නිම කෙරූ වෙහෙර වඳිනුව මත්තක මල් පුද කර. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්. අප බුදුන් තෙවැනි වර ලක වැඩි උතුම් උදානය සමරා කළෝ බුදුහු මෙබිම පුෂ්පෝපහාරය. අප බුදුන් තෙවැනි වර ලක වැඩි උතුම් උදානය සමරා කළෝ බුදුහු මෙබිම පුෂ්පෝපහාරය. අපි යුගත සිරස බැඳ වැඳ වැඳ මෙවන් විහාරය නිර්වාණ සුඛ විඳිමු තරණය කර සංසාරය. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්. අපි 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 වන්දනා කරම්. මහා සෑයක් වටා ඉදි වූ ලොව විශාලතම රන් වැටෙන් අසිරිමත් ලලාට ධාතුන් වහන්සේ වැඩ සිටින සීරුවිල මංගල මහා සෑ රජුන් පිදුම් ලැබූ වගයි. රැස් වූ සියලු පින් සියල්ලෝම අනුමෝදන් වෙත්වා. අසිරිමත් ස්වර්ණ ප්‍රාකාර පූජාව. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහසෑගිරි වන්දනා කරම්.. මහා භද්‍ර කල්පයෙහි බුදු වූ ගරුතර කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම මුනිවර. මේ මහා භද්‍ර කල්පයෙහි බුදු වූ ගරුතර.